අද අන්බොක්ස් කරන්නේ ඔන්න earbud X5 අන්බොක්සින් වීඩියෝ එක. ඔයගොල්ලන්ට පේනවාද මේකේ මේ තියෙන ස්පෙක්ස් විදියට comfortable in your ear pure sound quality එකක් තියෙනවා, dual device connect කරන්න පුළුවන්. තව එකක් තමයි මෙතන QR code එක ස්කෑන් කරලා පස්සේ මේ earbuds එකේ ගොඩක් ස්පෙක්ස් බලන්න පුළුවන්. මුලින්ම අපි අන්බොක්ස් කරලා දිනමු. ඔයගොල්ලන්ට වෙනවා මේක ඕපන් කරලා පස්සේ LED ඉන්ඩිකේටර් එකක් වෙනවා. USB type C port එකක් තියෙන්නේ. paper box තියෙනවා.